ආයුවන් සියලු දෙනාටම අද තොරතුරු අරගෙන ආවේ දැනට දිනපතා ධාවනයට යොදා ගන්නා දුම්රිය එන්ජින් වලින් පැරණිතම දුම්රිය එන්ජිම වන ක්ලාස් M2 දුම්රිය එන්ජිම ගැන තොරතුරු. කොළඹ ප්ලෑන් ව්‍යාපෘතිය හරහා මෙම එන්ජින් ශ්‍රී ලංකාවට ආනයනය කර තිබෙන්නේ. වර්ෂ 1954 දී ක්ලාස් M2 කාණ්ඩේ පළමු එන්ජින් කිහිපය ආනයනය කරන්නේ. M2 කාණ්ඩේ M2, M2a, M2b, M2c හා M2d විදියට උපකාණ්ඩවලට වෙන් කරලා තියෙනවා. කැනඩාවේ ජෙනරල් මෝටර්ස් ආයතනය මගින් එන්ජින් 12කුත් අමරිකාවේ EMD ආයතනය මගින් එන්ජින් 2කුත් නිෂ්පාදනය කර තිබෙන්නේ. බලසැපියුම් එන්ජිම විදියට EMD 567යි C හා E වර්ගයේ සිලින්ඩර් 12කින් යුත් 2 ස්ට්‍රෝක් එන්ජින් යොදාගෙන තියෙන්නේ. M2 සිට M2C දක්වා එන්ජින් අශ්ව බල 1425කින් යුක්ත වන අතර M2D උපකාණ්ඩයේ එන්ජින් අශ්ව බල 1310කින් යුක්ත වනවා. උපරිම වේගය පැයට කිලෝමීටර් 112ක් වනවා. A1A, A1A ඇක්සල් සැකැස්ම ක්ලාස් M2, M2A, M2B හා M2D එන්ජින් වල පවතින්නේ. බෝබෝ ඇක්සල් සැකැස්ම ක්ලාස් M2C එන්ජින් වල පවතින්නේ. මේ එන්ජින් අතරින් කඳුකරයේ වංගු සහිත මාර්ගවල ධාවනයට සුදුසු ඇක්සල් සැකැස්මෙන් යුතු M2C කාණ්ඩයේ මොන්ට්‍රේල් හා වැන්කූවර් එන්ජින් උඩරට මාර්ගයේ ධාවනයට යොදාගත්තා. මෙහි M2D කාණ්ඩේ එන්ජින් එකල සිමෙන්ති කර්මාන්තායතන වන ගාල්ල හා කංකසන්තුරේ නමින් නම් කරලා තියෙනවා. දශක ගණනාවක් තිස්සේ දුම්රිය මගින්ට සේවාව සපයන මෙම එන්ජින් කලින් කලට සිදු විවිධ සිදුවීම් වලට මුහුණ පා තිබෙනවා. උදාහරණයක් විදියට කිහිපයක් සඳහන් කළොත් ක්ලාස් M2 571 ත්‍රිකුණාමලය මාර්ගයේ සිදු ත්‍රස්තවාදී ප්‍රහාරයක් නිසා භාවිතයට ගත නොහැකි ආකාරයෙන් වර්ෂ 1985 දී විනාශයට පත්වනවා. ක්ලාස් M2 570 ඇල්බර්ටා එන්ජිම වර්ෂ 1992 සිට වර්ෂ 1996 දක්වා කංකසන්තුරේ සිරවී පවතින්නේ ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් හේතුවෙන්. ක්ලාස් M2A 591 මැනිටමෝ දුම්රිය එන්ජිම දැනට ලෝකයේ සිදු දරුණුතම දුම්රිය අන්තුරු වලින් එකක් වන සුනාමි දුම්රිය අන්තුරට මුහුණ දෙනවා. දුම්රිය දෙපාර්තමේන්තුවේ සේවකයන්ගේ කැපවීම නිසා නැවත ඒ දුම්රිය එන්ජිම ධාවන තත්ත්වයට ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම දුම්රිය සේවා කිහිපයකම මංගල ගමන් වාර සඳහා යොදාගෙන තියෙන්නේ මේ M2 කාණ්ඩයේ දුම්රිය එන්ජින් වීම විශේෂත්වයක්. දැනට ආනයනය කර දුම්රිය එන්ජින් 14න් 13ක් ක්‍රියාකාරී තත්ත්වයේ පවතිනවා. මේ වීඩියෝ එක ගැන ඔබේ අදහස පහලින් කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.